අම්මට හුඟක් බඩගිනි. මොකද? තාත්තා ණයෙක්ද? කෙල්ලෙක්ට පාරේ බහැලා යන්න සත්තු වගේ බලන පස් අත ගාලා නැට්ටක් තියනවද කියලා. මගේ නම් පස්සේ මොකුත් නෑ. හැබැයි ඔයාගේ නම් මොනා හරි තියෙනවා. කො මොනවාද? මගේ අවධානය. මේ ඔය හෙල්මට් එක දාන් නගිනවද ඉක්මනට? නැත්නම් හෙට තමයි දන්සලට යන්න වෙන්නේ. අනේ මට බෑ හෙල්මට් දාන්න. අම්මට හුඟක් බඩගිනි මේ. ඕක දාන් නගිනවා ඉක්මනට. මගේ හෙයාර් ස්ටයිල් එක අවුල් වෙනවා. අනික 3000ක් විතර ගියා මේක හදාගන්න. මේ ගෑණි මගේ යකා උස්ස ගන්න නැතුව ඕක දානවද නැද්ද? පදින කෙනා පරිස්සමෙන් පදිනවා නම් හෙල්මට් දැම්මේ නෑ කියලා මොකද අනේ වෙන්නේ? වෙන්නේද? උඹලගේ තාත්තා ඒ කාලේ පරිස්සමෙන් වාහනේ පැද්දට හෙල්මට් දාපු නැති නිසා තමයි තෝ වගේ එකක් හම්බෙලා තියෙන්නේ. දාගනින් ඕක. අර අල්ලපු ගෙදර සුමන අක්කගේ දුව දාලා තියෙන්නේ. ආ. ඔව් තෙල්නේ. හ්ම් ඔව් නේ. බලන්නකෝ. ආ. දැක්කද? ඔව් ඔව් හොඳයි. ඔයාට මීම් එකක්වත් තේරෙන්නේ නැද්ද? ගොඩයා. ඇත්තද? ඊ අන්න වගේ නෑදෑ කෙනෙක්. ආ ඌමයි බබා. කාලෙකින් දැක්කේ හැබැයි. ඒ කියන්නේ ඔයත් ඒක පිළිගන්නවා. ඔව්. මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ගේ ළඟම නෑදෑයෝනේ. මට අම්මට හුඟක් බඩගිනි නේ. රුපියල් 200ක් දෙනවා. ඒ මොකටද? බල්බයක් ගන්න කාමරේ බල්බ් එක පිච්චිලා. උන් වගේ කෙල්ලෙක් ඉද්දි මොකටද අමුතුවෙන් බල්බ්? ප්ලග් එක ගැහුවම පත් වෙන එක නෙමෙයි ඕනේ. ස්විච් එක දැම්මම පත් වෙන එක.